Welcome to Jayatissa Athodaheti YouTube channel. Ingredients: half a cup of semolina, one tablespoon of oil or ghee, a quarter to half a teaspoon of cumin, a quarter to half a teaspoon of mustard, a tablespoon of chickpeas, 6 to 8 cashews halved and cleaned, one sprig of curry leaves, a handful of sliced onions, one hot green chili, slit, half a teaspoon of ginger very finely chopped, a pinch of asafoetida, 1½ cups of water. First, roast semolina on a low to medium heat until crunchy. ප්‍රථමයෙන්ම කරකරගා හැපෙන තුරු රුලම් පිටි අඩු හෝ මද ගින්න රෝස් කරගන්න. එහෙම නැත්නම් බෙද ගන්න. රෝස්ට් කියනවා බදිනවට. ෆස්ට් කියන්නේ ප්‍රථමයෙන්ම රෝස්ට් කරගන්න. බෙද ගන්න. සෙමොලීනා කියන්නේ රුලම් පිටි වලට. ඔන්න ලෝ කියන්නේ අඩු to medium කියන්නේ මධ්‍යම මද ගින්න අපි කියන්නේ මද heat කියන්නේ රස්නය උණුසුම මධ්‍යම ප්‍රමාණය උණුසුමකින් හෝ අඩු ප්‍රමාණයකින් ඉඳලා until crunchy කියන්නේ ඔය හොඳට කරකර ගාලා හැපෙන තරමට එනකම් එහෙමනම් ප්‍රථමයෙන්ම කරකර ගා හැපෙන තුරු රුලම් පිටි අඩු හෝ මද ගින්නේ රෝස් කරගන්න නැත්නම් බෙද ගන්න. First, roast semolina on a low to medium heat until crunchy. Then transfer roasted semolina into a bowl and let it cool. ඉන්පසු බෙදපු රුලම් පිටි බඳුනකට දමා සිසිල් වීමට ඉඩ හරින්න. then කියන්නේ ඉන්න අනතුරුව කියන්න. transfer කියන්නේ තියෙන තැනකින් තව තැනකට ඒක මාරු කරනවා. roasted semolina අර රුලම් පිටි අපි අර බෙදගත්තුවා into a bowl වෙන මොකක් හරි බඳුනකට and let it cool ඒක ටිකක් සිසිල් වෙන්න ඉඩ හරින්න. While the roasted semolina cools, add oil to a pan. කරකරගත් රුලම් පිටි සිසිල් වන අතර තාච්චියකට තෙල් ටිකක් දමා ගන්න. දැන් ඔන්න අර රුලම් පිටි ටික දැන් නිවෙන්න තිබ්බනේ ටිකක්. අන්න ඒ අතරතුර ඔබට කරන්න තියෙන්නේ තවත් තාච්චියක් අරගෙන බඳුනකට තෙල් ටිකක් දාගන්නවා අර ටික නිවෙන තුරු. When the oil is heated enough, add chickpeas, cumin, mustard and cashews and fry them until they turn into golden color. ප්‍රමාණවත් තරමට තෙල් රත් වූ විට කඩල, සූදුරු, අබ සහ කජු එකතු කර ඒවා රන්වන් පාට වන තුරු බෙද ගන්න. ඒතර බලන්න ඊළඟට කරන්න තියෙන දේ. When the oil is heated enough. අර තෙල් ටික ප්‍රමාණවත් තරමට රත් වෙන විට අතර add chickpeas. chickpeas කියන්නේ කඩල එකතු කරන්න එකට. cumin දුරු වර්ග. ඊළඟට mustard අබ and cashews ඒ වගේම කජු එකතු කරන්න and fry them. ඒවා ටෙම්පරාදු කරගන්න until they turn into golden color. ඒවා රන්වන් පාට වන තුරු හොඳින් බෙද ගන්න ඕන. මොන දැන් වචන ටිකක් ඉගෙන ගන්න හොඳට. නැවතත් මම කියන්නම් ප්‍රමාණවත් තරමට තෙල් රත් වූ විට කඩල, සූදුරු, අබ සහ කජු එකතු කර ඒවා රන්වන් පාට වන තුරු බෙද ගන්න. When the oil is heated enough, add chickpeas, cumin,
mustard and cashews and fry them until they turn into golden color. Next add onions, ginger, curry leaves and green chili to the pan with fried chickpeas, cumin etc. and saute for 2 minutes. Then add asafoetida. ඉන් අනතුරුව බැදපු කඩල දුරු ආදිය සහිත තාච්චියට ලූණු, ඉඟුරු, කරපිංච සහ අමුමිරිස් එකතු කර විනාඩි 2ක් පමණ බැදගෙන එයට පෙරුම් කායම් එකතු කරන්න. Next කියන්නේ ඊට පසුව කියන්නේ. Add onions, ලූණු එකතු කරන්න. Ginger, ඒ වගේම ඉඟුරු, curry leaves, කරපිංච and green chili. අර අපි අමුමිරිස් කරලා ගන්න ඒක to the pan. අර තාච්චියට ඒව එකතු කරන්න with fried chickpeas, cumin etc. අර කඩල එතකොට දුරු වර්ග ආදිය දාලා තිබිච්ච තාච්චියට ලූණු ඒ වගේම ඉඟුරු කරපිංච සහ අමුමිරිස් එකතු කරගන්න. And saute for 2 minutes. විනාඩි 2ක් පමණ එහෙම තෙලේ බැදගන්න. Then add asafoetida. ඊට පසුව පෙරුම් කායම් එකතු කරන්න ඒකට. Pour water and salt as needed to the pan with all fried ingredients. ටෙම්පරාදු කරගත් ද්‍රව්‍ය සහිත බඳුනට අවශ්‍ය ප්‍රමාණයට වතුර සහ ලුණු එකතු කරන්න. එතකොට අර බඳුනට අවශ්‍ය ප්‍රමාණයට ලුණුයි වතුරයි එකතු කරගන්න ඕන. බලන්න ඒක ඉංග්‍රීසියේ කියවලා pour කියන්නේ වක් කරන්න. water වතුර and salt ඒ වගේම ලුණුත් දාන්න as needed. As needed කියන්නේ අවශ්‍ය ප්‍රමාණයට to the pan ඒ බඳුනට with all fried ingredients. අර ටෙම්පරාදු කරගත්තු ද්‍රව්‍ය සහිත බඳුනට අවශ්‍ය ප්‍රමාණයට ජලය සහ ලුණු වක් කරන්න එහෙම නැත්නම් එකතු කරන්න කියන එකයි. Wait till the water boils and then add semolina while mixing all together. Do not allow any lumps to remain. වතුර උතුරනතුරු රැඳී සිට සියල්ල මිශ්‍ර කරමින් එයට රුලම් පිටි එකතු කරන්න. කැටි ගැසීමට ඉඩ නොතබන්න. බලන්න මේ කියන දේ. Wait till the water boils. ඉන්න වතුර උතුරනකම්. And then ඊට පස්සේ add semolina. රුලම් පිටි එකතු කරන්න while mixing all together. මේ සියල්ල එකට එකතු කරමින් තමයි රුලම් පිටි එකතු කරන්නේ. Do not allow any lumps to remain. මේක අර කැට ගැහෙන්න ඉඩ දෙන්න එපා. කැට වෙලා එකට තියෙන්න ඉඩ දෙන්න එපා කියන එකයි කියන්නේ do not allow any lumps to remain. කැට ගැහෙන්න ඉඩ නොතබන්න. Cover the semolina mixed with all at a low flame until the water evaporates. 1 to 2 minutes. සියල්ල සමග මිශ්‍ර කළ රුලම් පිටි ජලය වාෂ්ප වනතුරු මද ගින්නේ වසා තබන්න. දැන් ඔන්න මේ සියල්ලට මිශ්‍ර කළානේ රුලම් පිටි. ඒක අර ජලය ටික වාෂ්ප වනතුරුම මද ගින්නේ වසා තබන්න. Once the water is evaporated, open the lid and mix them again. ජලය වාෂ්ප වූ පසු පියන විවෘත කර නැවත මිශ්‍ර කරන්න. ජලය වාෂ්ප වුණාට පස්සේ evaporate කියන්නේ වාෂ්ප වෙනවා. Once the water is evaporated. ජලය වාෂ්ප වූ පසු open the lid. මූඩිය අරින්න. And mix them again. නැවතත් ඒවා මිශ්‍ර කරන්න. Take the pan with uppumav off the fire and allow it to rest for 5 minutes. උප්පුමාව බඳුන ගින්නෙන් ඉවතටගෙන විනාඩි 5ක් පමණ නිවෙන්න ඉඩ අරින්න. ඒ කියන්නේ take the pan with uppumav off the fire. Take the pan off the fire කියන්නේ ගින්නෙන් ඒ කියන්නේ ලිපෙන් බා ගන්න කියන එකයි අර බඳුන. And allow it to rest for 5 minutes. එම බාල විනාඩි 5ක් විතර පොඩ්ඩක් ඒකට තියෙන්න අරින්න. Finally, the hot tasty uppumav is ready to serve. අවසානයේ
උණු රසවත් උප්පුමාව කෑමට සූදානම් වෙනවා. Finally, the hot tasty Uppumav is ready to serve. දැන් උණු රසවත් උප්පුමාව කෑමක් ඔබට සූදානම් වෙලා තියෙනවා කෑමට අරින්න. සර්ව් කරනවා කියන්නේ බෙදලා දෙනවා. කෑම දෙනවට කෑම අරිනවට කියනවා සර්ව් කියලා. බෙදා ගන්නවට සර්ව් කියලා කියනවා. දැන් අපි කෑම මේසෙක serve yourself කිව්වොත් ඔයාම බෙදා ගන්න. Without waiting to be asked. අහනකන් ඉන්න නැතුව කියනකන් ඉන්න නැතුව serve yourself. ඔයාම බෙදා ගන්න කියලා කියද්දිත් එහෙම කරනවා. හොඳයි. එතකොට අද දවසේදී අපි ඉගෙන ගත්තේ රසවත් කෑමක් හදන හැටිත් එය ඉංග්‍රීසියෙන් කොහොමද කරන්න කියන එකත් පිළිබඳව. ඔබට දැන් මෙහිදී විශේෂ ඉංග්‍රීසි වචන ටිකක් ඒ වගේම වාක්‍ය රටා කීපයක් රෙසිපි එකක් හදාගන්න එක ගැන අවබෝධයක් එන්න ඇති. මේ අපි උපුට ගත්තේ මේ පාඩම 9 වෙනි ශ්‍රේණියේ පෙළ පොතෙන් උපුට ගත්ත එකක්. ඉතින් 9 වෙනි ශ්‍රේණියේ සිසුන්ට පමණක් නෙමෙයි මේක ඉංග්‍රීසි ඉගෙන ගන්න කාටත් ප්‍රයෝජනවත් වන පාඩමක්. ඉතින් තවත් මේ වගේ පාඩම් සමග ඉදිරියේදී ඔබ හමුවට එන බලාපොරොත්තුවෙන් අදට ඔබෙන් සමුගන්නවා. දිගටම අපේ channel එකත් එක්කලා රැඳී සිටින්න. Goodbye and good luck. මම පාසල් ශිෂ්‍යාවක්. මම කාර්යාලීය සේවකයෙක්. මම රැකියා අපේක්ෂකයෙක්. එහෙනම් ඔබ කාටත් ඉංග්‍රීසි දැනුම අවශ්‍යයි. ක්‍රමවත්ව ඉංග්‍රීසි ඉගෙන ගන්න අපේ ඔන්ලයින් පන්තියකට සහභාගී වන්න. නොමිලේ ලියාපදිංචි වන්න ඔබේ නම, පාසල් සිසුන් නම්, පාසලේ නම සහ අදාළ ශ්‍රේණිය සහ ඔබේ WhatsApp අංකය 071 42 47 341 අංකයට WhatsApp කරන්න.